ඊයේ මමයි පුතයි ගෙදර නැති වෙලාවේ සැන්ටා ආයෙමත් ඇවිත්. බලන්නකෝ එයා ලියලා ගිහින් තියෙන එක. එයා ඇවිත් තියෙන්නේ අමතක වෙච්ච ගිෆ්ට් බොක්ස් දෙකක් දීලා යන්න. මේ වීඩියෝ එක මට එව්වේ සැන්ටා. එයා හොරෙන් බලාගෙන ඉඳලා තියෙනවා ගිෆ්ට් බොක්ස් ටික දැක්කට පස්සේ මෙයාලා කොච්චර සතුටු වෙයිද කියලා. ඉතින් පුතා මට කිව්වා සැන්ටාගේ මේ වගේ සර්ප්‍රයිස් එකක් බලාපොරොත්තු වුණේ නැහැමයි කියලා. ඉතින් මේක දැකපු සැන්ටාත් ගොඩාක් සතුටු වෙන්න ඇති නේද? සැන්ටා කොහොම ගේ ඇතුළට ආවත් දන්නේ නැහැ. ඩයිනමස් විතරයි දන්නේ ඒක ගැන නම්. මේ ඩයිනමස්ට ගෙනාවු තෑගි ටික. මෙන්න එයා එයාගේ තෑගි වල රස බලන්නයි යන්නේ. දැන් මේ පුතා ඕපන් කරන්නේ එයාගේ තෑගි පෙට්ටිය. මෙන්න ෆොටෝ එකකුත් ගහනවා. ගහලා එයා මට මේ ෆොටෝ එක එව්වා. ඉතින් ඒක දැකලා මමත් හරිම පුදුමයට පත් වුණා. මේ බලන්නකෝ සැන්ටා අරන් තියෙන දේවල් ටික මෙයාට. ඉතින් ඊයේ රෑ අපි ඇන්දේ සැන්ටා අපිට ගෙනත් දීපු තෑගි. බලන්න ඒවා ලස්සනද කියලා. ඩයිනමස්ට බැන්ඩානා එකකුත් ගෙනත් දීලා තිබුණා. ඔයාලා හැමෝටම සුබම සුබ නත්තලක් ප්‍රාර්ථනා කරනවා. සතුටින් ඉන්න, පරිස්සමෙන් ඉන්න, ආදරේ ඔයාලා හැමෝටම. Knock, knock. Dashing through the snow in a one-horse open sleigh.